අපි මේ කතා කරන්නේ ජනාධිපති අපේක්ෂක රොහාන් පල්ලේවත්තත් එක්ක. ජනාධිපති සිහිනයක්ද නැත්නම් මේ බිස්නස් ගේම් එකක්ද? බිස්නස් ගේම් එකක් නෙමෙයි කොහෙත්ම. ජනාධිපති සිහිනයකුත් නෙමෙයි. එහෙනම් මොකද්ද මේ? රටේ අවශ්‍යතාවයක් තියෙනවා. ඒ අවශ්‍යතාවය වෙනුවෙන් පරිසිරීමක් පමණයි. බලවත් රටක්, පොහොසත් හෙටක් මේ ඔබේ අරමුණ කියලා කියනවා. ඔව්. කොහොමද මේක කරන්නේ? ලංකාව වර්තමානයේ මුහුණ දෙන ආර්ථික අර්බුදය ගැන මම මේ පැහැදිලිව ප්‍රකාශ කරා. අද වෙනකොට ඒ අර්බුදයට මුහුණ දෙමින් පවතින. මේක තවත් උග්‍ර වෙනවා ඊළඟ මාස කිහිපෙදී. කවුරු ජනාධිපති වුණත් ඒකට අපි විසඳුම් සෙවිය යුතුයි. මගේ කාලේ මම බොහොමයක් වැඩ කරේ ඒ අවශ්‍ය හෝම්වර්ක් ටික කරන්න. මම විශ්වාස කරනවා මේ තියෙන ආර්ථික අර්බුදයෙන් එළියට එන්න නම් අඩුම ගානේ ඇමරිකන් ඩොලර් බිලියන 10ක්වත් මේ රටේ ඍජු විදේශීය ආයෝජන විදිහට අපිට ලැබිය යුතුයි. මේ වෙනකොට මගේ පුද්ගලික මට්ටමේ මම රටවල් කීපයක සංචාරය කරලා බිලියන 4ක් විතර මේ රටේ ආයෝජනය කරන්න එක කරගෙන තියෙනවා. ඒ හැබැයි හරි ආයෝජන සංඥා අපි ලෝකෙට යවන නම් පමණයි. හරි නායකත්වයක් යටතේ පමණ බලවත් රටක් නිර්මාණය කිරීමේ හැකියාව අනිවාර්යයෙන් තියෙනවා. ඒක නිකන් අර පත්තරේට දැන්වීමක් දාන්න ඕන හින්දා දාපු වගන්තියක් පමණක් නෙමෙයි. මේක ඇත්තටම මේ මහ පොළොවේ සත්‍යයක් බවට පත් කරන්න පුළුවන්. ජනාධිපතිවරයාගේ භූමිකාව හැටියට මම තේරුම් අරගෙන තියෙන්නේ කුෂ්කර්මාන්තය, අධ්‍යාපනය මේ වගේ ප්‍රාමාණික දැනුමක් තියෙන අවශ්‍යයි. උදාහරණයක් හැටියට මම ගත්තොත් මම බලන්නේ අපි ආශ්වාස ප්‍රශ්වාස කරන වාතය ඒකේ ක්වලිටි එක පිළිබඳව ගුණාත්මක භාවය පිළිබඳ ප්‍රශ්න ඇති වෙනවා නම්, පානය කරන ජලය පිළිබඳව ප්‍රශ්න ඇති වෙනවා නම්, කන කෑම ටික වසවිස එක්කහුව වෙනවා නම්, ලංකාවේ තියෙන බඩ ගණත් අඩු වේගෙන යනවා නම්, ඒ ප්‍රතිපත්ති හැම එකක් කිසිම එකකින් වැඩක් නැහැ. අන්න ඒ මං කියපු හතර ආරක්ෂා වෙන්නේ නැත්තම් 360ක දැක්මක් තියෙන්න ඕන හැම ප්‍රශ්නයකදීම. විශේෂයෙන්ම රාජ්‍ය නායකයෙක් කියලා කියන්නේ විසඳිය යුතු ප්‍රශ්න මොකක්ද කියන එක තේරුම් ගන්න පුළුවන් ශක්තියක් තියෙන පුද්ගලයෙක් හරියට මොකද කියන්නේ. විධායක ජනාධිපති ධූරය තවදුරටත් රටට ඕනේද? මේ සම්බන්ධයෙන් ඇතිවෙච්ච සාකච්ඡාවලදී විශාල පිරිසක් මගේ වටේ එකතු වුණා. රකින්න think tank එකක් කියලා. ඒ අය රට කොයි විදිහටද හැදෙන්න ඕනේ කියන එක සම්බන්ධයෙන් national blueprint එකක්, ඒ කියන්නේ සැලැස්මක් මගේ අතටපත් කරා. මම බැලුවා ඒ සැලැස්ම මේ මහ පොළොවේ යථාර්ථයක් බවටපත් කරන්න පුළුවන් සැලැස්මක්. ඒක 100%ක් මට විශ්වාසය ඇති වුණාට පස්සේ තමයි මට මේ දේ කරන්න පුළුවන් කියලා මම අතිශයෙ මම ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙනවා කියලා. බහුව ප්‍රශ්නයට පිළිතුර විධායක ජනාධිපති ක්‍රමයක් එක්ක තමයි මම මේ ගැන හිතුවේ. එක එක්කෙනාගේ කල්පනාකරණය කරන විදිහ වෙනස්. මම මේ රට කල්පනාකරණය කරන්න ඉදිරිපත් වෙනවා නම් අනිවාර්යයෙන්ම විධායක බලතල තිබිය යුතුයි. රොහාන් පල්ලේවත්ත ඇමරිකන් ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් වගේ වෙන්නද හදන්නේ? ඩොනල්ඩ් ට්‍රම්ප් වෙන්නවත් මේ ප්‍රංශ නායකයා වගේ වෙන්නවත් මට අවශ්‍ය නැහැ. මම මගේම ගමනක් යනවා. හරිම දේශීය ගමනක්, ශ්‍රී ලාංකිකයෙක්ගේ ගමනක්. ඔබ ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙනවා. ජනාධිපති වුණොත් වත්මන් පාර්ලිමේන්තුව තුළ ඔබ නියෝජනය කරන පක්ෂයේ මන්ත්‍රීවරු කවුරුවත් නැහැ. ඔව්. එතකොට ඔබ හිතනවද මේ පාර්ලිමේන්තුවත් එක්ක ඔබට මේ රට ගෙනියන්න පුළුවන් කියලා? අනිවාර්යයෙන්ම. මොකද මගේ නාම යෝජනාව දෙන්න පමණයි මම පක්ෂයකට බැඳලා ඉන්නේ. ජනාධිපති ධූරය ඇත්තටම ලංකාවේ හරියට අත් දෙන්නේ කරොත් ඒක නිර්පාක්ෂික තලතුලක් විය යුතුයි. ඉතින් කනගාටුවට කාරණය දැන් ඉන්න ජනාධිපති ඇතුළුව හැම කෙනෙක්ම මේ පක්ෂයේ මුල් කරගෙන කටයුතු කරන්න පටන් ගත්තා. ඔය ජනාධිපති වුණාම ඔහු සියලුම පක්ෂවල නායකයා, ඔහු සියලුම ආගම්වල නායකයා, ඔහු සියලුම ජාතිගේ නායකයා, මුළු රටේම නායකයා. ඉතින් අන්න ඒ වගේ පුළුල්ල මේ තත්ත්වය ග්‍රහණය කරගතු යුතුයි. එවැනි ස්වාධීන පුද්ගලයකට මම විශ්වාස කරනවා ඔය දැන් ඉන්න පාර්ලිමේන්තුව වුණත් එකහු කරලා ඉදිරියට වැඩ කටයුතු කරන්න පුළුවන් කියලා. ව්‍යාපාරිකයෙක් විදිහට වත්මන් පාර්ලිමේන්තුව නියෝජනය කරන මැති ඇමතිවරුන්ට ඔබ අනුග්‍රහයක් දක්වලා තියෙනවද මැතිවරණවලදී? කිසිම අවස්ථාවක මුදල් මූල්‍ය වශයෙන් අනුග්‍රහයක් දක්වලා නැහැ. ලංකාව ප්‍රජාතන්ත්‍රවාදී රටක්. ආර්ථිකයේ නංවනවා කියන්නේම යම් විදිහින් ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. මේ ගැටළු වලට ඔබට මුහුණ දෙන්න ශක්තියක් තියෙනවද? දැනට අපිට කරන්නේ පේන්නේ ඉන්න හැම කෙනෙක්ටම වැඩිය ඒ ශක්තිය මට තියෙනවා කියන එක මට පැහැදිලිවම කියන්න පුළුවන්. මේ මාසේ 10 වෙනිදාත් මට එංගලන්තේ දැනට ඉන්න අගමැතිවරයා බොරිස් ජොන්සන් මහත්මයා රාත්‍රි භෝජන සංග්‍රහයකට ආරාධනා කළා. ඒ අවස්ථාවේ ලංකාවේ ආයෝජනය කරන සූදානමින් ඉන්න ආයතන ගණනාවක් මට අඳුනලා දුන්නා. ඍජු විදේශීය ආයෝජන ලංකාවට ලැබුණත් පමණයි මෙරට ආර්ථික වශයෙන් ගොඩනගන්න පුළුවන් වෙන්නේ. ඒක නැතුව වෙන කෙටි ක්‍රමයක් නැහැ. ඒක නිසා මට දැක්මක් සහ ඒ සඳහා ඇති හැකියාව තියෙනවා කියන එක බොහොම පැහැදිලිවම කියන්න පුළුවන්. විදේශ ගනුදෙනුවලදී තවමත් රට සිටින්නේ මේ පහළ මට්ටමක. ලංකාව පැහැදිලිවම තේරුම් ගන්නට අවශ්‍යයි මේ ආයෝජන කියන්නේ අතර තරගයක් කියලා. මොකද එයාට ලංකාවටම ඇවිල්ලා ආයෝජනය කරන්න කියලා හේතුවක් නැහැ. නිවැරදි ආයෝජන සංඥා ලෝකෙට නිකුත් කරන්නට අවශ්‍යයි මේ ආයෝජකයන් අපි ගෙන ගන්න නම්. කොහොමද ඔබ මේ පොඩි මිනිස්සයාට හොඳ තත්ත්වයක් ගේන්න උත්සාහ කරන්නේ? අවුරුදු 70ක් තිස්සේ කතා කරලා අදටත්
පොඩි මිනිස්සුෙක් ගැන කතා කරන සිදුවීම ගැන කියන්නේ ඛේදවාචකයක්. අපේ මූලික සැලසුම් තියෙන්නේ කෙටි කාලයක් ඇතුළත ඒක පුද්ගලයා ආදායම ඩොලර් 10,000 දක්වා ගෙන යාම. ඒ කියන්නේ 150,000 එක පුද්ගලිකට ලැබෙනවා. හැබැයි ඒක නිකන් ලැබෙන්නේ නැහැ. ඔහුට ඒ සම්බන්ධයෙන් මහන්සි වෙලා වැඩ කටයුතු කරන්න සිද්ධ වෙනවා. එවැනි තත්ත්වයක් යටතේ ඔය පොඩි මිනිස්සු කියන කොටස් කොට්ටාසයක් මේ රටේ ඉතුරු වෙන්නේ නැහැ. අනිත් ගොඩක් අය මගෙන් ඇහුවා මේ ඔය සමහර අය ගෙන්නෝ වගේ කොළඹට ලක්ෂයක් ගෙන්නන්න පුළුවන්ද කියලා. මම මේ රටේ ජනාධිපති වෙලා අවුරුදු 5ක් ජනාධිපතිකම් කරොත් මට ලක්ෂයක් නෙමෙයි එක මිනිස්සෙක්වත් කොළඹට ගෙන්නන්න බැරි වෙනවා. මොකද ඔය කොළඹට ලක්ෂයක් එන්නේ අසරණ මිනිස්සු. දේශපාලනඥයින් පිටිපස්සෙන් යන සංස්කෘතියට සිත තබන්න තමයි මම ඉදිරිපත් කරන්නේ.